Hi guys, welcome back to my YouTube channel. කොහොමද ඉතින් ඔයාලා හොඳින් ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම අදත් හදන්නේ චූටි බබාලට දෙන්න පුළුවන් කෑම එකක්. මේකත් හදන්නේ මගේ අක්කගේ බබාටම තමයි. ඉතින් මේක හදන්නේ මම හබල පෙති වලින් හදන රයිස් එකක් තමයි මම අද හදාගන්නේ. ඉතින් බලමු මම මේක කොහොමද හදන්නේ කියලා. මුලින්ම කියන්න ඕනේ මේක දෙන්න පුළුවන් මාස 8ට වැඩි බබාලට. ඉතින් ඔයාගේ බබාට හොඳට හපලා කෑම කන්න පුළුවන් නම් විතරක් මේක දෙන්න. මොකද හබල පෙති කියන්නේ ටිකක් හයිය කෑම එකක්. ඉතින් ඔයාගේ බබාට හොඳට හපන්න පුළුවන් නම් විතරක් මේක හදන්න. මම මේකට එකතු කරන්න අරන් තියෙනවා කරපිංචා, ලීක්ස්, ලූණු, කැරට්, ගෝවා කොලයක්, තක්කාලි, ඒ වගේම රම්පේ කෑල්ලක්, බෝංචි පොඩියට කපලා අරන් තියෙනවා. ඔයාලට ගෝවත් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තක්කාලි ඔයා දැනටමත් බබාට දීලා නැත්නම් තක්කාලි එකතු කරන්න නැතුව හදන්න මේක. හබල පෙති ටික හොඳට හොදලා අරන් තියෙනවා. 4-5 පාරක්ම හොදලා ගන්න ඕනේ. හබල පෙති වල රොඩු තියෙනවා. ඒ නිසා හබල පෙති හොඳට හොදලා ගන්න. මම මේ රයිස් එකට බිත්තරේකුත් එකතු කරනවා. ඒ වගේම තමයි මම එළගි තෙල් පාවිච්චි කරලා තමයි මේක හදාගන්නේ. ඔයාලට බටර් තියෙනවා නම් බටර් උනත් එකතු කරන්න. මේ දෙකෙන් කැමති එකක් එකතු කරන්න. ඔක්කොම ටික ලෑස්ති කරගත්තට පස්සේ පෑන් එකක් ලිපේ තියලා ඒකට එළගි තෙල් මේස් හැඳි දෙකක් විතර එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකට රම්පේ කරපිංච එකතු කරලා පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. මට මුලින් කියන්න අමතකුණා ඔයාලගේ දර සුදු ලුණු තියෙනවා නම් සුදු ලුණු මේ වෙලාවේදී චූටියට කපලා එකතු කරගන්න. රම්පේ කරපිංච ටික චුට්ටක් බැදුනට පස්සේ මම මේකට කැරට් ටිකයි ලුණු ටිකයි එකතු කරලා ඒකත් පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. කැරට් එක පොඩ්ඩක් තෙල් එකේ තැම්බීගෙන වගේ එනකොට මම මේකට තක්කාලි ටිකයි බෝංචි ටිකයි එකතු කරලා ඒකත් පොඩ්ඩක් තෙල් එකේ ටෙම්පරාදු කරගන්නවා. අන්තිමට මම මේකට ගෝවා කොළ ටිකයි ලීක්ස් ටිකයි එකතු කරලා ඒකත් කලවම් කරගන්නවා. තැම්බිලා තියෙන තක්කාලි කෑලි එහෙම මේ වෙලාවේදී හැන්දකින් මේ විදියට පොඩි කරගන්න. දැන් මං බිත්තරේ හබල පෙති ටික එකතු කරලා ඒකත් අර එළවලු එක්ක හොඳට මික්ස් කරගන්නවා. දැන් මගේ හබල පෙති රයිස් එක රෙඩි වෙලා තියෙන්නේ. මම මුලදී මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරන්න හිතුවේ නෑ. ඒත් මට පස්සේ හිතුණා මේකට ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරගත්තොත් හොඳයි කියලා. මොකද ටිකක් හයියයි වගේ නිසා හබල පෙති බබාට කන්න ලේසි වෙන්න මට හිතුණා ෆ්‍රෙෂ් මිල්ක් ටිකකුත් එකතු කරමු කියලා. ඒ නිසා දැන් මම මෙතනදී ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරගන්නවා. මගේ රයිස් එක දැන් රෙඩි. ඉතින් ඔයාලත් මේ විදිහට try කරලා බලන්න. මේක පොඩි බබාලට ගොඩාක් ගුණ කෑම එකක්. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න Life with MD අපේ YouTube channel එක subscribe කරන්න. අපි ආයෙත් හම්බ වෙනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. bye.